මං දෙනකොට තිබ්බේ ගන් තුනක් හරි හතරක් හරි මැච් තිබ්බේ. කවිගෙන් අහපන්කො මං ගාව තිබ්බේ කවුන්ට් කොට. අපේ අපේ මාත් කීයක් සෙල්ලම් කරාද? මේකම සෙල්ලම් කරන්නේ කවුන්ට් තුනක් විතර. හෙන්න පරණයි ගහනවා ගහන ඉවර යන්නේ දවස් පිස්සු වගේ මං ගේම් ගහන්නේ. පිස්සුව කියන්නේ ගහපු ගැහිල්ලක් තමයි. ගහන්නෙත් අය බලු ගැහිල්ල. ඔව් බලු ගැහිල්ල ගහන්නේ හැමදාම ග්‍රෑන්ඩ් මාස්ටර් ගහනවා CS වල. CS නම් ඊසි බං. ඔව්. චමිදු ඈ අපි හරිද මේ ඒ දවස්වල CS වල 111 ගහන්නේ මතකද? කවි. කවි I මතකද? trained myself for this on Bermuda. අන්න රඟකාරයෙක් ඉන්නවා එහා පැත්තේ. ඒ දවස්වල අපි හැමදාම 111 ගහන්නේ CS. නම් මොනවාද බං ඔන්න ගහන්න. Heading to supply point. කවුද පැන? නූබ් සසා. ඔන්න ඔක පැනල් සුවර් පැනල්. මෙන් එනවා මේ මකුළු එක්කෙනා ඔය පැත්තට. ආ පරණ මැච් එක අපිට ගහන්න බැහැ. පොඩ්ඩ ඉන්නේ යාළුවෙක්. ඔව් එනමි. ඔළුවක් වැදුනා. හරි හරි මේ මකුළු පකයා. First blood. ඔව් මම කියන්නේ බං. ජාවික ඇවිල්ලා ජාවික ඇවිල්ලා. ඇවිල්ලා. Yes sir. මේ ගිල්ඩ් එක ගහන්න තියෙන අපි මේකෙන් බැක් මොනස්කෝ බයිනවනේ. Help me! මොනස්කෝ බහිනවා. මේ ග්‍රයිඩ් දාගමු. ඇයි බං මේ? මේ ග්‍රයිඩ් දාගමු ගිල්ඩ් එක ගහන්න තියෙනවා. මේ මං නම් ග්‍රයිඩ් දාගෙන නෑ වුණත් බැරි වල. කරන්නේ නෑ. ෆෝන් ෆෝන් ඵලයන් ඊළඟ එකට ග්‍රයිඩ් දාගන්න. Double kill. ඇයි මේ අරු කියන්නේ කියලා. බහු යකෝ. උඹලා කෑලාද මං හිටියේ උඹලා Time to get some pizza and regroup. ගිල්ඩ් එක ගහන්න තියෙන ග්‍රයිඩ් දාගෙන ඉන්නේ. ග්‍රයිඩ් දාගෙන ඉන්න බං. ග්‍රයිඩ් දාගෙන. බං යකෝ ඊට සෙකන්ඩ් එන්න මම අයියෝ. උඹලත් එක්ක බෑනේ. හතරටම ගහලා එන්න ඕනේ. ගහමු. අයියෝ මේ ගිල්ඩ් චාමි කියලා බලන් ඉන්නවා. ඉතින් මොකද ප්‍රශ්නේ? මං යනවා. කවි මං සිනා කරගන්න කැමති නැද්ද? නෑ යන්න බෑ බං. කවි. ඔව් කෑ ගහ. අර උඹ එනකම් බලන් හිටපන් අයියෝ. චාමි කියලා ඉන්නවා ඔය සිනා ගියේ නැත්තම් නෑ මං පුදුමේ. ඔය කෙරගෙන යාවේ සංසදේ. සිරමල් වල කවි අම්මා ඒ මොකද්ද බං ඒ ගන්න මරුද බං ඒ? වමෙන් ගහන වමෙන් ගහන වමෙන් ගහන වමෙන් ගහන. Help me! ඒ අලි ඇවිල්ලා බං අත කඩ. උඹ කොහෙද ඉන්නේ දිනුජ? අත මට මොකද්ද? මේ MP5 එකක් ගාව බං එකක් හිටියා තිබ්බා. ඔව් බං අර නුහු බනේ සතා නේ. මහද මන්ද බං මා ඒ Help me! සිරුත් අදිනවා බං. මං කිව්වේ පැනල් පාරක් ගහන්න කියලා. ඔව් සතා තමයි. උඹ ගියා මං කවර් වෙලා හිටියේ බිත්ති අතර මෙඩියක් ගහන ඌ ගැහුවා ගියාම බිත්ති Time to get some pizza and regroup. මේ දෙකේ චුටි ගන්න බලන්න. මේ එක. මේකේ දෙකේ චුටි ගන්න බලන්න UMP MP40 Scar. ගැහුවා. Thank you, eh. Thank you, eh, thank you. මේ අහපන්කෝ කවුද මේ? දැක්කම කියන්න පුළුවන් පැනල්ද නැද්ද කියලා. ඔව් චමිරු මේ දැන් අර කෙල්ල ආවම උඹ තමයි කපන්නේ ගෲප් එකේ. අනේ චාමිකා ඉන්න ඔය කතාව කියන චාමිකා එන. ඔක හා කියේ. ආ මේ මෙතන ඉන්නවා මේ වරෙන්. ඒක ඌ කියනවා දෙන්නම. ඒ අඩේ වරෙන් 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 උට ඇදලා තියෙන්නේ බට් ඒ වරෙන් කවි කවි වරෙන් කවි වරෙන් කවි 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 කවි. වරෙන්. ඒ මේ හීල් කරන බුද්ධිය අර ඒ අපෝ උට වැදලා තියෙන පොඩි වෙනවා. ඒ හීල් කරනවා පල්ලෙහා. Enemy spotted. Enemy spotted. උඹ නම් මේක කරන්නේ නෑ. Enemy spotted. මේ මේ බලන් මං මේ එකට පස්සේ කවර් වෙලා හිටියා. ඔව් ගහපන්. වැඩක් නෑ ඔක්කොම ඇල්ල. ඔව් බලන්. රෙද්ද. ඊයේ මං දැන් නම් දැන් ඉඳගන්න. Double kill. උට වැටුණා. හරි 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 හරි. අප්පිරිය බං දැන් නම් ගේම් එක. බඩුව බඩුව. ඉමෝටුත් දානවා ඒක. නෑ නෑ ඉමෝට් දාන්නේ. උත්තර බෙල්ල හැරෙව්. Time to get some pizza and බෙල්ල regroup. හැරෙන්න දැන් නෑ. Need equipment. මහමත් කියන වන් ටැප් ටිකක් දිගට ඇරලා දාන්න. මාත් වන් ටැප් ගන්න ඉන්නේ බෝඩි. මේක ඩබල් රේන්ජ් එක මරු ඈ වදිනවා. කවිය මං ගහන්න රෂ් කළා ගහනවා කවිය. කවිය. මට දුකයි බං මම අර කිල් එකක් කැඩුවා බං. මට හරි අවුල් බං කොල්ලෝ ඔක්කොම ටික බලලා දුවොත් ඔට පිස්සු දවුවා කිල් එක. ඉතින් උන් ගනින් මේක. මේකේ ID පරණයි නේ බං ඒකයි මං ඒකට ඒකට යන්න කිව්වා. හරි බං මට හරි දුකයි බං. මං ලස්සනට කිල් එක හදාගෙන ගියා. ඒ වරෙන් මෙන්න ඉන්නවා බං. හරි. අඩෝ අඩෝ. කිල් පන්න හැටි දන්නේ නැත්තම් මට First Head blood. there. ඒ එක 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 ගහපන් කවි. පොඩ්ඩක් හිටපන් මේ ඉතින්. අනේ බං මොකද්ද බං කරන්න අතර හීල් කරනවා බං. බලන්න පැහුම් බලලා ගහපන්. හොඳ එක. යට එකෙන් පල්ලෙහා ඉන්න පල්ලෙහා එකෙක් ඉන්න. පල්ලෙහා නේ. අරු ගාව අරු ගාව අරු ගාව අරු ගාව. වා ඇඟට ගාලා කමක් නෑ මරණ දි. වා ඉෂු වා. අඩෝ මම නෑ අමිලදස නෑගෙන් මැසේජ් එනවා හොගා. Time to get some pizza and regroup. අමිල වැක්කුණා නේද? Need equipment. දැන් ලොකෝ MP40. Quick EP conversion for everybody. Need equipment. මට දොර ගහන්න ගන්න එකක්වත් නෑ. මේ මිටිය මේ වෙන්නේ නෑ නේද? ඇයි බං? මිටිය මේ බෝ වෙන්නේ නෑ. නෑ නේ. Go for the airdrop. කවි මේ දැන් කොහෙද කොළඹ ඉන්නේ? ගෙදර බං කොහෙ කොහෙ? ඒ මයි යනවා. කවි කවි නෙමෙයි අර පොඩි එකා. ඇයි? මං යන තැන ඉඳලා කොළඹ ගෙවල් වලට කිලෝමීටර් 8යි. ඕක නම පලයන්. Spotted. First blood. උන් යන් AWM එක මේ ගන්න. කො මෙහෙ? නෑ. කො මං ගාව? ආ ඔය පැත්තේ නියා. මං බයිද බෑ. එනිමි නා. ඒ උකන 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 කොහෙන්ද මයි ගහන්නේ? ඔව් කොයි ගහනා කියලා ලොකෝ බං. නෙමෙයි මොනවද කියගෙන ඉන්න එපා. ඒ කිල් පන්නන්න බං. ඔය ඉන්න ගියාම ඒ හිට එක හිට එක හිට එක. ගහපන් ගහපන්. ගහපන්. හරි හරි. අඩෝ මාව හීල් කරන් පොඩ්ඩක්. නියම අවුලු. Kill. අඩු වීක් වුණා බං. අඩු වීක් වුණා. හීල් එකවත් දාගන්න බෑනේ අයියෝ ඉතින් කවර Time කතාවද. to get some pizza and regroup. ගෝසා ගහමනේ. මේකෙන් ගහන්න බෑ බං අර ස්කින් වලට. ඇයි ඉතින් අරකින් Need equipment. Need equipment. අයියෝ. Restore EP for everybody. Record ගන්න උන්ට තමයි ගහන්න ඕන ඔක්කොම. ඔය පොඩි එකා එනවා. කොනොස්කෝ බහැලා තියෙන අස්සේ රිපෝට් ගහලා බං. ඔව් ඔය තමයි මයික් බෑන්නේ. මට බඩගිනි නෑ. ආවට කන්න දෙන්න. තේරුමක් නෑ තනකොළ ටිකක් දුන්නා නම් හරි. කවුද? උඹට අන්න. අනේ වාං ඔකයි වාං වාං වාං. එකෙක් ඉන්නවා උඹ කියන්නේ AWM එක ඒම් කරගෙන. කොහෙද බං? ඔය AWM එකක් තියෙනවා. ඒ Help me! ඒක මාරු මාරු. ඇයි බං ඕක වෝ වෝ හීල් කරපන්. First blood. Thanks. ඔකට මට කිල් වැදුනා බං ඔළුව ගලවලා යන්න බං මට. Double kill. උන් ආවනේ බල්ලෝ ටික වගේ ගමන. ඔව් බං. පැනල් එක ඔෆ් වෙලා. පැනල් එක ඔෆ් කරලාද කොහොමද රිපෝට් ගහයි. Quick EP conversion for everybody. චාපි ගෑ මුල් ටික හිනා වෙන්න දෙන ඊයේ මුන් කනවා කිව්වේ. ඔව් ඈ. අරුන් දැන් එනවනේ කියලා යන්න බැරි බැක් වෙලා. දැන් හරි තව එක මැච් එක නෝගත් ගන්න. බලන් හිටපු ඉඳ ගැහුවේ නැති කියලා. අර බා ඒ CD දෙකක් ගහලා වන්ට. ඈ? මොකද වීඩියෝ දෙක? උඹ බලන් හිටපු ඉඳ ගැහුවේ නැති කියලා. ඔව්. ආ මේ බලන් ඉන්නේ. ආය ආය ආය. ආය. ඔය වන් ටැප් ගහන හැටි CD දෙන්නේ. යන්කෝ. අයින් යම් මහා අයිස් එක ගහන්න. මෙන්න මෙහෙන් ඒක් ආවා බං. මං දැක්කා ඌවන්. මේ මෙතන දෙන්නෙක් ඉන්නවා. දෙන්නෙක් ඉන්න බං. උදව්වක් ඕනේ කවි. මෙහෙත් දෙන්න. තුන් දෙනා කවි එන්න එපා. ගහන්නද කියන්නේ මම ඔතන? ගහපන් පුළුවන් නම්. First blood. ඒ බිත්ති අතෙන් ගහනවා. ඒ සසා මේ සසාලු මේ කවුද මේ? මේ ඔය ඉන්න මේ මේ හර්ෂ එක වම් පැත්තේ ඉන්න හර්ෂ එක. නියමයි. අඩෝ කිල් එක නෑ ඔතන ගියත් නෑ කිව්වා. කවි අරින්න අරින්න කවි අරින්න දෙන්න. ඒක වදින්න ගහපන්. කියන්නේ බං. That helped me work up my appetite. Mukbang time! චා කියලා. චා කියලා දැන් දසත් ඒ කල්පනා කරනවා මොකද කරන්න ගියේ අඩෝ කොයින් තියන්නේ නැද්ද බං බල ගාව?.